නමෝ බුද්ධාය සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. පරම පූජනීය කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. තුනුරුවනි අනන්ත ආශිර්වාදයේ දිව්‍යංගේ දැහැමි රැකවරන සැලසේවා. අප සියලු දෙනාගේම নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, අද දින සම්බුදු සිතක අසිරිය සදහම් දේශනාව සඳහා අනුග්‍රහය දරන්නේ ත්‍රිකුණාමලයේ චීනවරාය ගුවන් හමුදා කඳවුරේ සේවයේ නියුතු ගයාන් අත්තනායක පින්වත් මහත්මයා, අත්තනායක මෑණියන්, කෞශල්‍යා බිරිඳ, ඉඳුවර හා ඉඳුල පුතුන්, රත්මලාන ගුවන් හමුදා කඳවුරේ සේවයේ නියුතු ගීත් සමීර පින්වත් මහත්මයා ඇතුළු පවුලේ සියලු දෙනා සහ කන්තලේ ධම්මගිරි භාවනාසපුවට සම්බන්ධ උපාසක උපාසිකා පින්වත් පිරිස ඒක රාශී වෙලා තමයි පින්වත්නි අද මේ උදාාර පුණ්‍ය සම්පත්තිය රැස් කරගන්නේ. ඉතින් පින්වත්නි, මේ ලැබුණු දුර්ලභ මනුස්ස ජීවිතේ ක්‍රමක්‍රමයෙන් වියකල යද්දී අපි හැමතිස්සෙම මහන්සි ගන්න ඕන පින්වත්නි, අග්‍ර දෙයක් වෙනුවෙන් අපේ මහන්සිය කැප කරන්න පුළුවන් නම්, අග්‍ර දේවල් වෙනුවෙන් අපිට මුදල් වියදම් කරන්න පුළුවන් නම් ඒකේ හිමිකරුවා වෙන්නේ ඔබයි. අග්‍ර ලාභයක් වෙනුවෙන්, අග්‍ර ලබන දෙයක් වෙනුවෙන්, අග්‍ර පරිත්‍යාගයක් වෙනුවෙන් මේ අග්‍ර දේවල් හොය හොයා තමයි අපි අපේ පින්කම් කරන්න ඕන පින්වත්නි. අග්‍ර විපාක ලැබෙන්නේ එතකොට. මොකද අපිට මේ ලැබුණු අවස්ථාව හරි දුර්ලභයි. අපිට ලැබිලා තියෙන කාල පරිච්ඡේදය හරි සීමිතයි. මේ ලැබිච්ච සීමිත කාල පරිච්ඡේදයේ අපට බුදුරජාණන් වහන්සේගේ ධර්මය කියා දෙන කල්යාණ මිත්‍රය මුණ ගැහෙනවා කියන එක අති දුර්ලභයි පින්වත්නි. මොකද මෙතුවක්කල් සසරේ අපට මොන තරම්නම් අනුග්‍රහ කැපකිරීම අපට ලැබිලා ඇද්ද? නමුත් මේ කැපකිරීම අතර පින්වත්නි, මේ බුදුරජාණන් වහන්සේ නමක්ගේ මේ සුන්දර විස්මිත ආශ්චර්ය අවබෝධය පිළිබඳව අපට අපේ හිතේ විශ්වාසය පැහැදීම පින්වත්නි උපදවල දෙන ඇසුරක් ලැබෙනවා කියන එක නම් පින්වත්නි දුර්ලභයි දුර්ලභයි අති දුර්ලභයි. ඉතින් ඒ නිසා මේ ධර්ම දාණය දෙන පිරිස මේ උදාාර අනුග්‍රහයයි මේ කරන්නේ. ඒ උදාාර අනුග්‍රහය සසර පුරාවට තමන්ට ලබන්නට තමන් මේ රැස් කරන පිනයි තමන්ට අනුග්‍රහ කරන්නේ. දුර්ලභ ලැබෙන අනුග්‍රහයන්, සුලභ ලැබෙන දේවල් නෙමෙයි පින්වත්නි. ඒ හිමිකරුවෙක් වෙන්නේ ඔබමයි පින්වත්නි. ඉතින් ඒ නිසා ඒ උදාාර ධර්ම දානමය පින්කමේ ආනිසංස සිහි කර කර සතුටු වෙමින් පින්වත්නි, අද දවසෙත් මේ සූදානම් වෙන්නේ විශේෂයෙන්ම අපි මේ දිනවල කතා කර කර හිටියා සියල්ල දන්නා සියල්ල දකින අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ එදා වජිරාසන භූමියේදී විජයශ්‍රී ජයශ්‍රී මහා බෝසෙවණේදී සම්බුදු බවට පත්වෙද්දී තථාගතයන් වහන්සේගේ චිත්තසංතානයේ ඥානයන් 10ක් බලයන් විදියට පිහිටියා. ඒවට කියනවා තථාගත දසබල ඥාන කියලා. තථාගත දසබල ඥාන. ඉතින් මේ සොඳුරු ආශ්චර්ය වූ තථාගත දසබල ඥානයන් ශ්‍රවණය කරමින් මේ ශාස්ත්‍රුන් වහන්සේගේ අවබෝධය පිළිබඳව පින්වත්නි විස්මිත බවක් ඔබේ හිතේ ඇති කරගන්න පුළුවන් නම් ඒ හැකියාව දුර්ලභයි. පහන් සිතක් උත්පත කරගන්න පුළුවන් නම් දුර්ලභයි.
මේක සත්‍යයක්මයි කියලා හිතේ සිතවිල්ලක් උපදින්න පුළුවන් නම් මේක ශ්‍රවණය කර කර දුර්ලභයි ශ්‍රේෂ්ඨයි. අන්නේ උදාර සිතයි ඔබ ආරක්ෂා කරන්නේ. එහෙනම් ඔබ ආරක්ෂා කරන්නේ කුමක් විසින්ද කියලා ඔබ හරියටම තේරුම් ගන්න ඕන පින්වත්නි. සැබෑ විදියටම ඔබ ආරක්ෂා කරන්නේ කුමකින්ද? සැබෑ විදියටම ඔබ ආරක්ෂා කරන්නේ භාග්‍යතුන් වහන්සේගේ ගුණ ඇහිද්දී ඒ බුදුරජාණන් වහන්සේ ගැන පහදින විශ්වාසය ඇති වෙන සිතවිල්ලක් උපදිනවා නම් ඔබ ආරක්ෂා කරනවා. සිතවිල්ලේ කල්ප ගණන් සසරි ආරක්ෂා කරයි. බණ මහන්ට ඒ නිසා. ධර්මයේ ගුණ කියවෙන බණ මහන්ට. මේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන්ගේ පිරිසිදු නිමල බුදුරජාණන් වහන්සේගේ අවබෝධය අසහසා මේ ධර්මිනන් ශ්‍රේෂ්ඨයි ආශ්චර්යයි කියලා හිතා ඉන්න. ශ්‍රාවක සංඝරත්නයේ ගුණ අසහසා සාදුකාර දිදී ඒ ශ්‍රාවක සංඝරත්නය නම් ආශ්චර්යයි කියලා හිතා ඉන්න. අන්නේ සිතිවිලි ඔබ සසර පුරා යන තැන ආරක්ෂා කරනවා. අපි එකම බලාපොරොත්තු එපමණයි පින්වත්නි. අන්නේ සිතිවිලි ගොන්නක් ඔබේ හිතේ ඉපද්දවීම. මොකද අපි දන්නවා ඔබ ආරක්ෂා කරන්නේ අන්නේ සිතිවිලි ටිකෙන්. ඔය සමහර අවස්ථාවල භාග්‍යතුන් වහන්සේට සමහරට වෙන කිසි දෙයක් කරගන්න හම්බෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ දකින්න යාට වෙන කිසි දෙයක් කරගන්න බෑ කියලා. හැබැයි දකින්න භාග්‍යතුන් වහන්සේ කියන පහන් සිතක් උපදවගෙන වඳින්න පුළුවන් කියලා දකිනවා. හරි ආශ්චර්යයි. මේ නිරේ යන්න ඉන්න කෙනා. භාග්‍යතුන් වහන්සේ දකින්න මෙයා මැරුණොත් දැන් නිරේ යන්න ඉන්නේ කියලා. එහි වෙලාවෙ එතෙන්ට වඩිනවනේ. අර චූටි කුසලතාවය දැකලා. අවබෝධ ගැන මුකුත් දන්නේ නැහැ. සම්මා සම්බුද්ධ කියන වචනය අහනවා සතුටක් ඇති වෙනවා වන්දනා කරනවා මැරුණන් නිදා පිබිදී වගේ දෙවියන් අතර. ඊතරම් දෙයක් ඒ වගේ සුළු දෙයකට කරන්න පුළුවන් නම් පුංචි කරුණකට. හැබැයි කරගන්න දේ පුංචි නෑ පින්වත්නි. මොකද ඔය හැකියාව තියන අය පවා ලෝකේ හරි දුර්ලභයි මැරෙද්දී. ඒ හැකියාවත් ඒ නිසා වනසගෙන ජීවත් වෙන කෙනෙක් වෙන්න එපා. ඒකයි ඔබට අපි කියන උදේ හවස බුදුරජාණන් වහන්සේ ගැන සිහි කළ පහම්පත්තු කරන්න වන්දනා කරන්න කියලා කියන්නේ ඒකයි. භාග්‍යතුන් වහන්සේ සිහි කරගෙන චෛත්‍ය වඳින්න කියන්නේ බෝධිය වඳින්න කියන්නේ ඒකයි. මොකද ඔබ උදේ හවස ඩිංග ඒ පුරුදු කරන පුරුදු කිරීම කාලයක් යනකොට ඒක තමන්ගේ හිතේ බලවත් දෙයක් බවට පත් වෙනවා. සමහරට සොඳුරු බුදු ගුණයකට පහදින්නේ ඔබ පුරුදු කරන දේ ඔබට බලපාවේ. අහිංසක වේ නිසා ඒ වගේ පුංචි ගුණයක් හරි දියුණු කර ඉන්න. සමහරට ඔබ කාලයක් යනකොට ඔබට ශාස්ත්‍රුන් වහන්සේ ගුණය ඇහෙනකොට සාදුකාර දෙන්න පුළුවන් හැකියාව ඇති කරවන්නේ ඔබ අහිංසකව පුරුදු කරන පුංචි ගුණය විසින්. සමහර මරණාසන්න මොහොතේ ඔබට භාග්‍යතුන් වහන්සේ ගැන සිහි කරගෙන උදාාර සිතකින් මැරිලා දෙවියන් අතරට යන්න පරම දුර්ලභ භාග්‍ය උදා වෙයි. ඒ නිසා ඒව වනස ගන්න එපා පින්වත්නි. ඒ දේවලුත් වනසගෙන මේ මහ පොළොවත් එක්ක ඔට්ටු වෙන්න එපා කියලා අපි නිතර කියන්නේ. ඒ හැකියාවත් වනසගෙන මේ ගෙවල් දොරවල් මැත්තේ නැහෙන්න එපා කියලා අපි කියන්නේ. ඒ සබ හැකියාවත් වනසගෙන ධර්මයේ දරුවෝ වෙනුවෙන් මේ මැරෙන්න එපා කියලා අපි කියන්නේ. ඒ ස්වභාවයට අඩු ගන්න ඒ පුංචි හැකියාවට පවා ධර්ම ශ්‍රවණයට බුදුන් වඳින එකට සිල් රකින්න එකට පිනක් දහමක් කරගන්න එකට තිරුවන් විශේෂයි ඒ හැකියාවන් ටිකට මුල් තැන දීලයි අනිත් කැපකිරීම කරගන්න ඕන. මොකද අනිත් ඒ සියල්ල తాවකාලිකයි. තමන් කවදා හරි තමන්ට රැකවරණය දෙන්න යන පුංචි දේවල් ටිකෙන් මේක හඳුන ගන්න නිරන්තරයෙන් පැහැදිලි කරන්නේ ඒක ඔබට. ඒතර අද දවසේ පින්වත්නි අපි විශේෂයෙන් මේ දිනවල කතා කරමින් හිටියේ බුදුරජාණන් වහන්සේගේ දසබල ඥානයක් වන සත්තාන නානාදි මුත්‍ති කතං යථා භූතං පජානාති. මේ සත්වයන්ගේ ජීවිතවල තියෙනවා පින්වත්නි අපිට හිතා ගන්න බෑ. විවිධාකාර විවිධත්වයක් තියෙනවා. නානා ප්‍රකාර වූ විවිධත්වයක් තියෙනවා. දැන් බලන්න අපි පළවෙනි දවසේ කතා කළා ඔබට මතක ඇති මේ බුද්ධ ශාසනයේ මින ශ්‍රාවකයන්ගේ විවිධත්වය. ඊට පස්සේ අපි කතා කළා පින්වත්නි දැන් අද දවසේ අපි
කතා කළා තව මේ දෙයක් කුමක්ද මේ අපි ඊයේ කතා කළා මේ ආභස්සර දිව්‍ය ලෝක ගැන. ඒ ලෝකෙට මානසිකත් සකස් වෙන මේ පුද්ගලයන්ගේ ස්වභාවයන් බ්‍රහ්මකායික සුබකින්න වේහප්පල මෙන්න මේ වගේ පුද්ගලයෝ මේ ලෝකෙ ඉන්නවා. එතකොට ඒ වගේ ලෝක තියෙනවා සකස් වෙලා. එතකොට පුද්ගල ස්වභාවය ලෝක ස්වභාවය වෙනස් කරන්න හේතු වෙලා තියෙන. එතකොට අද දවසෙත් ඒ වගේ සුන්දර අවබෝධයක් ගැන ඔබට අහන්න ලැබෙන්නේ. ඒත් පුද්ගල ස්වභාවයන් කීපයක් පිළිබඳව. ඒ දවස්වල මේ පෝතලීය කියන පරිබ්‍රාජකයා පින්වත්නි සියල්ල දන්නා සියල්ල දකින අපගේ අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ යම් තැනක වැඩ සිටියද එතෙන්ට පැමිණියා. පැමිණිලා බුදුරජාණන් වහන්සේ සමග සතුටු වෙලා සතුටු විය යුතු පිළිසඳර කතාව නිමවලා බුදුරජාණන් වහන්සේ ඉන තැනින් වාඩි වුණා. පෝතලීය පිරිවැරි වැජියට පින්වත්නි බුදුරජාණන් වහන්සේ වදාළ පෝතලීය පුද්ගලයෝ 4 දෙනෙක් ලෝකයේ විද්‍යාමාන වේ. කී දෙනෙක්ද? 4 දෙනෙක්. කවර 4 දෙනෙක්දයත් පෝතලී මේ ඇතැම් පුද්ගලයෙක් නුගුණ කිව යුත්තාගේ තිබින්නා වූම සත්‍යම වූ නුගුණ සුදුසු වේලාවේ කියන්නේ වෙයි. ඔන්න එක පුද්ගලයෙක් ඉන්නවා කියන මොකද්ද එයාගේ ස්වභාවය මොකද්ද? ඔන්න කෙනෙක් ඉන්නවා එයාගේ නුගුණ තියෙනවා. සත්‍යයි තියෙන ටික සත්‍යයක්මයි. අනිවාර්යෙන් ඔහු ගාව තියෙන ටිකක් ඒ ටික. අපි කෙනෙක් සත්තු මරනවා කියලා එතකොට ඒ නුගුණ එයා ගාව තියෙනවා. සත්‍ය කියලා කියන්නේ ඒකයි. සත්‍ය වූම නුගුණ. හැබැයි මේ නුගුණේ තව කවුරු හරි ඉදිරියේ කියනකොට හෝ ඒ කෙනාට හෝ කියනකොට සුදුසු වෙලාව බලලා තමයි කියන්නේ. මේ ඕනවට එපාවට සුදුසු තැන නුසුදුසු තැන කියෝ කෑ ගහන්නේ නැහැ පින්වත්නි. එහෙමත් කරන කට්ටිය ඉන්නවා. එහෙමත් කරන කට්ටිය ඉන්නවා. සුදුසු වෙලාවේ කියනවා කියනවා. එහෙත් ಗುಣ කිව යුත්තාගේ තිබෙන්නා වූම සත්‍යම වූ ಗುಣ සුදුසු වෙලාවේ කියන්නේ නෑ කියලා කියනවා. එතන මොකද වෙන්නේ හො? නුගුණ කිව යුත්තාගේ නුගුණය සත්‍යම වූ නුගුණය සුදුසු වෙලාවේ කල් බලලා කියනවා. පුද්ගලයෙක් මේ ලෝකේ ඉන්නේ එතකොට. අපි මේ පුද්ගල ස්වභාවය දැකලා ගැටිල වැඩක් නැහැ. එහෙම පුද්ගලයෝ ඉන්නවා ලෝකේ. ඒ වගේම තමයි හැබැයි යාගේ තියෙන ප්‍රශ්නේ මොකද්ද? ಗುಣ කිව යුත්තෝ ඉන්නවා. හැබැයි ಗುಣ කිව යුත්තේ යාගේ තිබෙන්නා වූම ගුණය සුදුසු වෙලාවේ කියන්නේ නැහැ. සුදුසු වෙලාවෙම කියන්නේ නැහැ. දැන් මේ පුද්ගලයෝ 4 දෙනා ගැන කියලා බුදුරජාණන් වහන්සේ අහන ඔබ හිතන්නේ කවුද මේ පුද්ගලයෝ 4 දෙනාගෙන් වඩා ශ්‍රේෂ්ඨ කෙනා කවුද කියලා අහනවා. ඔන්න ඔබට තේරුම් ගන්න පුළුවන් ශ්‍රේෂ්ඨ පුද්ගලයා කවුද කියලා. මේ පුද්ගලයෝ 4 දෙනෙක් ඉන්නවා 4 දෙනාගේ ශ්‍රේෂ්ඨ එක්කෙනෙක් ඉන්නවා කවුරු හරි. ඒතර බලන්න හරි පුදුමයි. කුමක්ද එහෙනම් නුගුණ කිව යුත්තේක් ඉන්නෝ එයාගේ තිබෙන්නා වූම සත්‍යම නුගුණය සුදුසු වෙලාවේ කියනවා. එහෙම පුද්ගලෙක් ලෝකේ ඉන්නවා. හැබැයි ඒකේ තියෙන ප්‍රශ්නේ මොකද්ද එයාගේ? ಗುಣ කිව යුත්තේකුත් ඉන්න ಗುಣ කිව යුත්තාගේ තිබෙන්නා වූ සත්‍යම වූ ඒ ಗುಣ සුවද හැබැයි සුදුසු වෙලාවේ කියන්නේ නැහැ. බලාපොරොත්තු වෙන්න බැහැ පුද්ගලෙක් ඉන්නවා ලෝකේ. ඒ පුද්ගල ස්වභාවයක් ඒක. ඒ පුද්ගල ස්වභාවයට සංවේදී වෙන්නේ නුගුණ කිව යුත්තාගේ සත්‍යම වූ නුගුණය සුදුසු වෙලාවේ කියන එක විතරයි. අර ಗುಣ කිව යුත්තාගේ සැබෑ ගුණය ගුණ සුවඳ සුදුසු වෙලාවේ කියන්න ඔහුට මානසිකත්වයක් නිර්මාණය වෙලා නැත. එහෙම පුද්ගල ස්වභාවයක් මේ ලෝකේ තිබේ. එහෙම පුද්ගල ස්වභාවයක් මේ ලෝකේ තියෙනවා. එහෙනම් ඒ වගේ පුද්ගල ස්වභාවය දැක්කට පස්සේ අපි තේරුම් ගන්න ඕන එහෙනම් බුදුරජාණන් දේශනා කළා මේ පුද්ගලෙක් ඉන්නවා කියලා. එහෙනම් මේ පුද්ගලයා වෙන්න ඕන. ඒකත් එකපාරට නිස්ඨාවට එන්නේ නැහැ පින්වත්නි. ඊළඟ කාරණේ පින්වත්නි කුමක්ද? පෝතලිය මෙහි ඇතැම් පුද්ගලයේ ಗುಣ කිව යුත්තාගේ තිබෙන්නා වූම සත්‍යම වූ ගුණ සුදුසු වේලාවේ කියන්නේ වෙයි. මොකද කියන්නේ? මේ පුද්ගලයේ ගුණ කිව යුතුයි කියනවා. ඒ පුද්ගලයේ ගුණ කිව යුත්තාගේ තිබෙන්නා වූම සත්‍යම වූ ගුණ
සුදුසු වෙලාවේ කියන්නේ වෙයි. අනේ පුද්ගලයා මොකද සූදානම් වෙලා ඉන්නේ. යම් පුද්ගලයෙකුගේ ගුණ තියෙනවා. ඒ පුද්ගලයාගේ ගුණය මොකද වෙන්නේ? තිබෙන්නා වූ සත්‍යම ගුණය සුදුසු වෙලාවේ හු කියන්න දක්ෂයි. නොසුදුසු වෙලාවේ නෙමෙයි සුදුසු වෙලාවේ කියන්නේ. ඒත් නුගුණ කිව යුත්තාගේ තිබෙන්නා වූම සත්‍යම වූ නුගුණ සුදුසු වෙලාවේ නොකියයි කියනවා. අන්න ප්‍රශ්න. දැන් බලන්න අපි මේ ලෝකේ අපි හිතමුකෝ යම් පුද්ගලයෙක් ඉන්නවා කියලා වැරදි පුද්ගලයෙක්. ඇත්තට මේ වැරදි පුද්ගලයාගේ වැරැද්ද සුදුසු වෙලාවේ කිව යුතුයි පින්වත්නි. සුදුසු වෙලාවේ කිව දැන් බලන්න භාග්‍යතුන් වහන්සේ. දැන් දේවදත්ත ගිහි කාලේ ඥාතියෙක් වුණත් දැන් බලන්න දේවදත්තගේ හිතට පින්වත්නි ආවා මේ සංඝ බේද කරන්න ඕන කියලා. කකුල දිව්‍ය පුත්‍රයා දැක්කා. දැක්කට මුගලන් මහරහතන් වහන්සේ කකුල් දිව්‍ය පුත්‍රයා ඇවිල්ලා කිව්වා. මුගලන් මහරහතන් වහන්සේ භාගතුන් වහන්සේට කිව්වා. භාගතුන් වහන්සේ කාලේ විසුවා මොග්ගල්ලාන ඔබ ඔබේ හිතින් දැක්කද කකුල් දිව්‍ය පුත්‍රයාගේ හිත කියන්නේ ඇත්තද බොරුවද කියලා ඔව් ස්වාමීනි මම බැලුවා. කියන්නේ සත්‍යයක්. ඊට පස්සේ කිව්වා එහෙනම් මොග්ගල්ලාන් දැන් නිශ්ශබ්දව ඉන්න. මේ හිස් පුරුෂයා ඒක වචනේ පිට කරනකම් ඉන්න කිව්වා. කියන්න ගියේ නෑ. කියන්න ගියේ නෑ. යම් දවසක දේවදත්ත වර පහත් ඉල්ලලා බුදුරජාණන් වහන්සේ ගාවට ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ අකමැති වුණාට පස්සේ ඒක මිනිස්සු අතරට ගිහින් කිව්වට පස්සේ ආනන්දයන් වහන්සේට මුණ ගැහිලා ඇවිල්ලා කියනවා මම අද සංඝ බේද කරනවා කියලා. අන්නේ පණිවිඩය භාග්‍යතුන් වහන්සේ කිව්වට පස්සේ බුදුරජාණන් වහන්සේ අහන දේවදත්තගෙන් ඔබ මෙහෙම එකක් කරනවද? "ඔව් මම එහෙම එකක් කරනවා." අන්න දේවදත්ත ඔබට රුචි නොවේවා කියලා දේවදත්ත ගැන ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේවදත්තට දහම් කරුණු කිව්වා. ඒ විතරක් නෙමෙයි. දේවදත්තට මිනිස්සු දැනුවත් කරන දේවදත්ත පිළිබඳ යථා ස්වභාවය දැනුවත් කරන්න සාරිපුත්ත මහ රහතන් වහන්සේ පැවරුවා. එතකන් තථාගතයන් වහන්සේ නිශ්ශබ්දයි. පුදුම විස්මිතයි පින්වත්නි. පුදුම විස්මිතයි. ඒ නිසා නුගුණ කියන්න ඕන කෙනාගේ නුගුණේ සුදුසු අවස්ථාවේ කිව යුතුයි. සුදුසු අවස්ථාවේ කිව යුතුයි. හරි ආශ්චර්යයි පින්වත්නි. මෙතන කියනවා ඒකට බලන්න ඒවට බලන්න මේ දේවල් වලට දක්ෂ වෙන්න ඕන. ඒකට අපි වුණත් දක්ෂ වෙන්න ඕන. කුමද්ද? පුද්ගලයේ ගුණ කිව යුතු නම් සුදුසු අවස්ථාවේ කියන්න. නුගුණයක් තියෙනවා නම් ඒක සුදුසු අවස්ථාවේ කියන්න. ඒක දක්ෂතා බලන්න එහෙම පුද්ගලයෝ දැන් 4 දෙනෙක් ඉන්නවා. දැන් එක පුද්ගලයෝ දෙන්නෙක් ගැන. පළවෙනි පුද්ගලයා කවුද? කුමද්ද? නුගුණ කිව යුත්තාගේ තිබෙන්නා වූ සත්‍යම වූ නුගුණ කියන්න ඔහු සුදුසු වෙලාවේ කියන දක්ෂයි කියනවා. හැබැයි ගුණ සුවඳ තියෙන කෙනාගේ ගුණය කියන්න සුදුසු වෙලාවේ කටයුතු කරන්නේ කියන්නේ කියනවා. ඒ පුද්ගලෙක් ඉන්නවා එහෙම කෙනෙක්. එහෙම පුද්ගලෙක් ඉන්නවා කියලා එහෙනම් මම මෙහෙම කෙනෙක් වෙන්නේ නැති කියලා තමන්ගේ අඩුපාඩු තමන්ම තියාගෙන හිටියට වැඩක් නැහැ පින්වත්නි. තමන් ඉදාතු තමන් වෙනස් කරගන්න තමන් වීරියෙන් කරගන්න ඕන. ඒතර ගුණ සුවඳ කියන්න ඕන කෙනායි ගුණ සුවඳ කිය යුතු තැන කියන්න ඕන. නැත්තම් ඔහුගේ තියෙන සත්පුරුෂ බවක් නෙවෙයි පින්වත්නි. අසත්පුරුෂ බව. දැන් බලන්න සමහර අය දැන් මම දැක්ක දැන් මහමෙ වුණාවට දැන් මේ සමහර සිවුරු දාගත්තකට බයිනවා. දැන් මේ මහමෙ වුණාවෙන් කරපු සේවය ගැන කියන්නේ නැහැ. අල්ප මාත්‍ර කියන්නේ නැහැ. අසත්පුරුෂකම. අසත්පුරුෂකම. බාන සිවුරු දාගත්තත් ඒ අසත්පුරුෂ බව හඳුන ගන්න ඕනේ. නම් ගොත් කියා විස්තර ඉස්මතු කර දක්වනවා. හැබැයි මේ මහා මෙුණාවෙන් වෙච්ච මේ ගුරු දේවයන් වහන්සේගේ මුල් වෙලා කරගත් මේ සේවාව කියන්න ඉදිරිපත් වෙන්නේ. එහෙම ඉදිරිපත් වෙන්නේ අල්ප පිරිසයි ඉන්නේ. අසත්පුරුෂ බව පින්වත්නි කියන්න බැරිකම. අඩුපාඩු හුවා දක්ව තමන්ට කොහෙන් හරි ලාභ සත්කාර ටිකක් හොයාගන්න පුළුවන් නම් ඒකට විතරයි දඟලන්නේ. එතකොට ගුණේ කියන්නේ නැත්තේ ඇයි? ඒ ගුණේ කියනකොට ඒ ලාභ සත්කාර ටික ආය යනවනේ අනිත් පැත්තට. ඒ නිසා ගුණේ අසත්පුරුෂයාගේ ස්වභාවය තමයි ගුණේ කියන්නේ අගුණ විතරයි කියන්නේ. අගුණ කියනකොට අර තියෙන ලාභ සත්කාර ටිකක් තමන්ට එකතු කරගන්න පුළුවන්. කොච්චර නීච අදම බවක්ද බලන්න පින්වත්නි. මිනිස්සුත් මේවට අහු වෙලා යනවා. ඊළඟ දේශනාවකට පොතලී මෙහි ඇතැම් පුද්ගලයෙක්
දෙවෙනි කියන තමයි ಗುಣ කිව යුත්තාගේ තිබෙන්නා වූම සත්‍යම වූ ගුණ සුදුසු වේලාවේ කියන්නේ වෙයි. ಗುಣ කිව යුත්තාගේ තිබෙන්නා වූ සත්‍යම ගුණ සුදුසු වේලාවේ කියන්න වෙයි. එහෙත් නුගුණ කිව යුත්තාගේ තිබෙන්නා වූම සත්‍යම වූ නුගුණ සුදුසු වේලාවේ නොකියන්නේ වෙයි. එහෙමත් පුද්ගලයෙක් ඉන්නවා ලෝකේ. බලන්න තමන් මොන කොටද වැඩෙන්නේ කියලා. ඊළඟ දේශනාවන පොතලිය මේ ඇතැම් පුද්ගලයෙක් නුගුණ කිව යුත්තාගේ තිබෙන්නා වූම සත්‍යම වූ නුගුණ සුදුසු වේලාවේ නොකියන්නේ වෙයි. එහෙමත් කෙනෙක් ඉන්නවා. සුදුසු වේලාවේ කියන්නේ නැහැ කියනවා. තියෙනම නුගුණ කියන්නේ. එමෙන්න ಗುಣ කිව යුත්තාගේ තිබෙන්නා වූම සත්‍යම වූ ගුණ සුදුසු වේලාවේ නොකියන්නේ වෙයි. එහෙනම් නුගුණ තියෙන කෙනාගේ නුගුණ කියන්නෙත් නැහැ කියන සුදුසු වෙලාවේ. ಗುಣ කිව යුත්තාගේ ගුණේ කියන්නෙත් නැහැ කියන සුදුසු වෙලාවේ. එහෙමත් පුද්ගලයෙක් ඉන්නවා. පොතලියේ මේ ඇතැම් පුද්ගලයෙක් ඉන්නවා කියන තව එක්කෙනෙක් ඉන්නවා කියන කොහොමද? නුගුණ කිව යුත්තාගේ තිබෙන්නා වූ සත්‍යම වූ නුගුණ. කියන අඩුපාඩු තියෙනවා. එතකොට ඒ අඩුපාඩු තියෙනවා කියන එක ඔහුගේ ජීවිතේ තියෙන එකක් ඒක. සත්‍යය කියලා කියන්නේ ඒකයි. තියෙනම අගුණේ. සුදුසු වෙලාවේ කියනවා කියන. ඒ වගේම තමයි කියනවා ಗುಣ කිව යුත්තාගේ ಗುಣ සුවඳත් සත්‍යෙම ಗುಣ සුවඳ සුදුසු වෙලාවේ කියනවා කියනවා. මොකද වෙන්නේ? නුගුණ කිව යුත්තාගේ තිබෙන්නා වූම නුගුණේ සුදුසු වෙලාවේ කියනවා. ಗುಣ කිව යුත්තාගේ ගුණයත් සුදුසු වේලාවෙම කියනවා. එහෙමත් පුද්ගලයෝ ලෝකයේ සිටිති. එහෙනම් බලන්න තව එක්කෙනෙක් හිටියා කවුද? නුගුණ කිව යුත්තාගේ තිබෙනාම නුගුණ කියන්නේ යන්නෙත් නැහැ කියනවා. ගුණ සුවඳ තියෙන කෙනාගේ ගුණ සුවඳ කියන්නේ යන්නෙත් නැහැ කියනවා. කියන අඩුපාඩු තියෙන කෙනාගේ අඩුපාඩු කියන්නේ යන්නෙත් නැහැ කියනවා. සුදුසු වේලාවේ ගුණ සුවඳ තියෙන කෙනාගේ ගුණ සුවඳ කියන්නේ යන්නෙත් නැහැ කියන සුදුසු වේලාවේ. අනිත් එක්කෙනා කවුද? අනිත් එක්කෙනා තමයි අඩුපාඩු තියෙන කෙනාගේ අඩුපාඩු සුදුසු වෙලාවේ කියන්නත් යමු වෙන පුරුදු වෙනවා කියනවා. ඒ වගේම ගුණ සුවඳ තියෙනවා නම් ඒ ගුණ සුවඳත් සුදුසු වේලාවේ කියනවා. එහෙමත් පුද්ගලයෝ ඉන්නවා කියනවා. ඔන්න පුද්ගලයෝ 4 දෙනා පින්වත්නි. ඊට බුදුරජාණන් වහන්සේ යන පොතලේ මේ පුද්ගලයෝ 4 දෙනා ලෝකේ විද්‍යාමානව සිටිති. පොතලේ මේ පුද්ගල සිව් දෙනා අතරින් කවර පුද්ගලයෙක් සුන්දර වශයෙන් උසස් වශයෙන් ඔබට රුචි වන්නේද කියලා ඇහුවා. මේ පුද්ගල දෙන්න අතරින් ඔබට රුචි වෙන්නේ කවුද කියලා ඇහුවා. සුන්දර වෙන්නේ කවුද? ඔබට නම්. බවත් ගෞතමයන් වහන්සේ මේ පුද්ගලයෝ 4 දෙනෙක් ලෝකේ වුන් ඉන්නවා. ආයෙත් දැන් ඔහු කියනවා. බවත් ගෞතමයන් වහන්සේ මේ ඉන්නවා අඩුපාඩු තියෙන පුද්ගලයෙක් ඉන්නවා. ඒතර මේ අඩුපාඩු තියෙන පුද්ගලයාගේ අඩුපාඩුව සුදුසු වේලාවේ කියනවා. හැබැයි ගුණවත්කම් තියෙන කෙනාගේ ගුණ සුවඳ සුදුසු වේලාවේ කියන්නේ නැහැ. එහෙම පුද්ගලයෙක් ඉන්නවා. ඒ වගේම බවත් ගෞතමයන් වහන්සේ තව පුද්ගලයෙක් ඉන්නවා ගුණ කිව යුත්තාගේ තිබෙන්නා වූ ගුණ සුවඳ සුදුසු වේලාවේ කියනවා. හැබැයි නුගුණ තියෙන කෙනාගේ නුගුණය සත්‍ය වූ නුගුණය සුදුසු වේලාවේ කියන්නේ නැහැ. ඒ වගේම බවත් ගෞතමයන් වහන්සේ තව පුද්ගලයෙක් ඉන්නවා අඩුපාඩු තියෙන කෙනාගේ තියෙන අඩුපාඩු සුදුසු වෙලාවේ කියනවා. ඒ වගේම ගුණ සුවඳ තියෙන කෙනාගේ ගුණ සුවඳත් සුදුසු වෙලාවේ කියනවා. තවත් කෙනෙක් ඉන්නවා කවුද? අඩුපාඩු තියෙන කෙනාගේ අඩුපාඩු කියන්නේ යන්නෙත් නැහැ සුදුසු වෙලාවේ. ගුණ සුවඳ තියෙන කෙනාගේ ගුණ සුවඳ කියන්නේ යන්නෙත් නැහැ සුදුසු වෙලාවේ. බවත් ගෞතමයන් වහන්සේ මේ පුද්ගලයෝ 4 දෙනා ලෝක විද්‍යාමාන වෙනවා. බවත් ගෞතමයන් වහන්සේ මේ පුද්ගලයන් සිව් දෙනා අතරින් යම් මේ පුද්ගලයෙක් නුගුණ කිව යුත්තාගේ තිබෙන්නා වූම සත්‍යම නුගුණ සුදුසු වේලාවේ කියන්නේ නැත්නම් ගුණ කිව යුත්තාගේ ඒ සත්‍යම ගුණයත් සුදුසු වෙලාවේ කියන්නේ යන්නේ නැත්නම් මේ පුද්ගලයන් 4 අතරින් මට සුන්දර වෙන්නේ වඩා උසස් යයි කියලා හිතෙන්නේ රුචි වෙන්නේ මේ පුද්ගලයායි. බලන්න යාට තේරිච්ච හැටි. කුමක් නිසාද? ඔහු මේ අවස්ථා දෙකේදීම උපේක්ෂාවෙන් ඉන්නවා කියලා මට හිතෙන්නේ කිව්වා.
ඒ මෙයාගේ කෙලෙස් සහගත හිතට වැටිච්ච හැටි. ඔන්න අසිරිමත් ප්‍රඥාව බලන්න ඊළඟට. දැන් මෙයා කෙලෙස් සහගත හිතට හිතුනේ මොකද්ද? නුගුණ කිව යුත්තාගේ නුගුණ කියන්න යන්න ඕනෙත් නැහැ. ಗುಣ කිව යුත්තාගේ ಗುಣ කියන්න යන්න ඕනෙත් නැහැ. ඒකට අපි කාටවත් ඇලිලා නැහැ. කියලා තමයි එහෙම තමයි මේ පුතත්ජන කෙනාට හිතෙන්නේ. ඒ පුතත්ජන සතුට කැමැත්ත. බුදුරජාණන් වහන්සේගේ දේශනා කළා පොතලිය පුත්‍ර මේ පුද්ගලයෝ 4 දෙනෙක් ලෝකයේ සිටිති. දැන් මේ පුද්ගලයෝ 4 දෙනා ගැන කියලා බුදුරජාණන් දේශනා කරනවා බවත් පොතලිය මේ සිව් දෙනාගෙන් යම් පුද්ගලයෙක් නුගුණ කිව යුත්තාගේ තිබෙන්නා වූම සත්‍යම වූ නුගුණ සුදුසු වෙලාවේ කියයිද? ආන බලන්න. සත්‍යම වූ නුගුණය, තියෙනම වූ නුගුණය, තියෙනම වූ එයාගේ අඩුපාඩුව සුදුසු වෙලාවේ කියන පුද්ගලයෙක් ඉන්නවා. ඒ වගේම තමයි ගුණ සම්පත් තියෙන කට්ටිය ඉන්නවා. ඒ ගුණ සම්පත් තියෙන කෙනාගේ ගුණ සුවඳ සුදුසු වෙලාවේ කියනවා නම් ඒ පුද්ගලයා තමයි ශ්‍රේෂ්ඨ, ඒ පුද්ගලයා තමයි සුන්දර කියලා භාග්‍යවතුන් දේශනා කළා. වඩාත් උසස් ඔහු තමයි කොමක් නිසාද ඒ කරුණ පැවසීම සුදුසු කල් දන්නා බවක් ඇද්ද ඒ සුන්දර වූ දෙයක් කිව්වා. ලස්සන ගුණයක් පින්වත්නි. මොකද්ද? සුදුසු කාලයේදී සුදුසු දේ කියන්න දක්ෂ වෙනවා නම් යම් කිසි කෙනෙක්. ඒක සුන්දර කාරණාවක් කිව්වා. ඒක බබලන කාරණාවක් කිව්වා. අන්න දැන් හොඳට මතක තියාගන්න එහෙනම් පින්වත්නි. මොකද්ද? යම් කෙනෙක්ගේ අඩුපාඩුවක් තියෙනවා නම් ඒක තැන් තැන්වල කියෝ තමන් වෙනසෙන්නේ නැතුව තැන් තැන්වල කියෝ නිකන් විවේචනය කර නිකන් තමන් අසත්පුරුෂ වෙන්නේ නැතුව අඩුපාඩුවක් තියෙනවා නම් වැදගත් විදියට ඒ කිනාට අදාළ විදියට තමයි පින්වත්නි ඒක සුදුසු අවස්ථාවේ කිව යුත්තේ. අද ගොඩාක් අය මේකට පාවිච්චි කරන සෝෂල් මීඩියානේ පින්වත්නි. සමහර ගිහියොත් ඉන්නවා, සමහර පැවිද්දොත් ඉන්නවා. හරි පුදුමයි. තමන්ගේ හිතට ඊර්ෂියා, ක්‍රෝධ, වෛරය, මේ ගුණමකුකම් මේ වගේ යට වෙලා ලාභ සත්කාර, කීර්ති ප්‍රශංසා වලට කෑදර සිටින් මොකද වෙන්නේ? පොඩි අඩුපාඩුවක් තිබුණොත් එක දෙක කළා සෝෂල් මීඩියා හරහා දදා ඉන්නවා. තමන්ගේ අඩුපාඩු ආයෙ මුකුත් නැහැ. ගුණ සුවඳක් කියන්න තියෙනවා නම් කතාවක්වත් නැහැ. ඒක අසත්පුරුෂ බව සුන්දර කාරණාවක් නෙවෙයි. ඒ නිසා සුන්දර කාරණාව කුමක්ද? අඩුපාඩුවක් තියෙනවා නම් අඩුපාඩු කිව යුතු කෙනා දිහා බලන්න ඕන. එතකොට ඒකට සුදුසු වෙලාව බලන්න ඕන. කාලය බලන්න ඕන. තැන බලන්න ඕන. පුද්ගලිකව කිව යුත්තක්ද? පිරිසක් මැද කිව යුත්තක්ද? ඒ සියල්ල බැලිය යුතුයි පින්වත්නි. බලලා කිව යුත්තේ. ඔහුගෙන් සිදුවෙච්ච සේවාව මහත් නම් යම් පොඩි දේවල් තියෙනවා නම් පුද්ගලිකව වෙලිසල කතා කරන්න ඕන. ඒක තමයි සත්පුරුෂ බව කියන්නේ. සත්පුරුෂ බව කියන්නේ. අඩුපාඩු තියෙන ගුණකඳ බොහෝ නම් ඒක ඔහුට විශාරදව කියන්න පුළුවන්කම තුන ඒක සත්පුරුෂ බවක් පින්වත්නි. හැබැයි මේව හරියට කල් වේලා ඇතුවයි දැනගෙනයි නුවණ තියෙන කෙනා. එතකොට තමයි ඔහු සුන්දර කෙනෙක් බවට පත් වෙන්නේ. තැන නොතැන ඔහි කටවාචාලකම් ඔහි මේ Facebook සෝෂල් මීඩියා තිබුණු පළියට මේවා අඬ බෙර ගහන්න එහෙම එකක් නෙමෙයි පින්වත්නි. උතන මේවා ඉතින් එකපාරට මනසත් වල ගොඩ නැගෙන දේවල් නෙමෙයි. මේවා මහා සත්පුරුෂ මහා ගුණනේ පින්වත්නි. මේ බුදුවරු දකින මහා ගුණ සම්පත්තිනේ. මේවා දෙවියන් සහිත මරුන් සහිත බමුන් සහිත ශ්‍රමණ බ්‍රාහ්මණයන් සහිත දෙව් මිනිස් ප්‍රජාව තුළ ලෝකේ වෙන කෙනෙකුට විශේෂ නොවන කාරණා මේවා. වෙන කිසි කෙනෙකුට විශේෂ නොවන කාරණා. ඒ නිසා මේවා මහා ස්වාක්කාත වූ කාරණා මේවා. සන්දිට්ඨික කාරණා මේවා. අකාලික එහි පස්සේ ගුණයන්ගෙන් යුතු කාරණා මේවා.
අරහත්තාසු සම්මා සම්බුදු ගුණයන්ගෙන් ඉපදිච්ච කාරණා මේවා. සුපටිපන්න උජුපටිපන්න ඥායපටිපන්න ගුණයන්ට හරවන කාරණා මේවා. ලේසි පාසු කාරණා නෙමෙයි පින්වත්නි. ඒ නිසා උදාර දෙයක් කියන්නත් උදාර කෙනෙක් වෙන්න ඕන. උදාර දෙයක් කියන්න ඔහුත් උදාර කෙනෙක් වෙන්න ඕන. ඒ නිසා පින්වත් ලේසි නෑ අපිට මේ භූමියට එනවා කියන එක ලේසි නෑ පින්වත්නි. හරි විශ්මිතයි. හරිම විශ්මිතයි. ඊට පස්සේ මේ පෝතලීය ගෘහපතියත් අනේ අනුමෝදන් වුණා ඒක. බවත් ගෞතමයන් වහන්සේ මේ පුද්ගලයෝ 4 දිනක් ලෝකේ විද්‍යාමාන වෙනවා. මොකද්ද? කෙනෙක්ගේ උන අගුණ තියෙනවා සුදුසු වෙලාවේ කියනවා. තව පුද්ගලයෙක් ගුණයක් තියෙනවා සුදුසු වෙලාවේ කියන්නේ නැහැ. එහෙම පුද්ගලයෙක් ලෝකේ ඉන්නවා. තව කෙනෙක් ඉන්න මොකද වෙන්නේ? ගුණ තියෙනවා ගුණ සම්පatti ටික කියනවා සුදුසු වෙලාවේ. අගුණ තියෙන කෙනා අගුණ කියන්නේ යන්නේ නැහැ. තව පුද්ගලෙක් ඉන්න කවුද? ගුණ සම්පatti තියෙනවා ගුණ කියන්නේ යන්නේ නැහැ සුදුසු වෙලාවේ. අගුණ තියෙනවා අගුණ කියන්නේ යන්නේත් නැහැ. දැන් පොතලිය අනුමත කළේ යා තමයි මේ හරි උපේක්ෂාවෙන් ඉන්නවා. කාටවත් නැහැ කියලා. එහෙම එකක් නැහැ පින්වත්නි මේ ලෝකේ. මේ ලෝකේ සත්පුරුෂ අසත්පුරුෂයෝ කියලා ඉන්නවා පින්වත්නි. එතකොට ඔක්කොටම සමහැන්දීම එහෙම කන් නෙවෙයි තියෙන පින්වත්නි. අසත්පුරුෂයාගේ අසත්පුරුෂ ස්වභාවය ඉස්මතු කළ යුතුයි. සත්පුරුෂයාගේ සත්පුරුෂ ස්වභාවය ඉස්මතු කළ යුතුයි. සත්පුරුෂ ගුණය ඉස්මතු කළ යුතුයි. අසත්පුරුෂ අගුණය ඉස්මතු කළ යුතුයි. හැබැයි සුදුසු වේලාවේ. තව පුද්ගලයෙක් ඉන්නව කවුද? අගුණයක් තියෙනවා නම් කෙනෙක්ගේ අගුණය සුදුසු වේලාවේ කියනවා. ගුණයක් තියෙනවා නම් ඒ ගුණ සුවඳත් සුදුසු වේලාවේ කියනවා. ඒත් පොතලිය කිව්වා අර උපේක්ෂාවෙන් ඉන්න කෙනා තමයි වටින්නේ යාට කියලා. එයාගේ කෙලෙස් සහගත හිතට වැටිච්ච හැටි අන්නේ වගේ තමයි පින්වත්නි අපටත්. මේ අපි හැම කෙනෙකුටම තමන්ගේ කෙලෙස් සහගත අවිද්‍යාවෙන් යට වෙච්ච හිතට සත්‍යයක් කියලා වැටහෙන දේවල් තියෙනවා. හොඳයි කියලා හිතන දේවල් තියෙනවා. කැමැත්ත ඇති වෙන දේවල් තියෙනවා. හැබැයි ඒවා සත්‍යෙම නොවෙන්න පුළුවන්. කුමක් නිසාද? ඔහුගේ අවිද්‍යාව තියෙනවා, ඡන්ද දේශ මෝහ බය තියෙනවා. එතකොට ඔහුගේ තාම මනස ප්‍රඥාව හරියට වැඩිලා නැත්නම්, සිහිය දියුණු වෙලා නැත්නම් ප්‍රශ්න තියෙනවා. අනිත් පස්සේ අනුමත කළා බුදුරජාණන් වහන්සේ කුමක්ද? යම් කෙනෙක් නුගුණ කිව යුත්තාගේ නුගුණය සුදුසු තැනදී සුදුසු වේලාව බලා කියනවනම්, ගුණ කඳක් යම් කෙනෙක්ගේ තියෙනකොට ඒ ගුණ කඳත් සුදුසු වේලාව බලලා කියනවනම් ඒ කිනා සුන්දර කෙනෙක් කිව්වා. මොකද කුමක් නිසාද? ඒ කරුණ පැවසීමට සුදුසු කල් දන්නා බව නම් වූ නුවණ ඔහුගේ හිතේ තියෙනවා කිව්වා. ඒ සුන්දර වූ දෙයක් කිව්වා. අනේ ස්වාමීනි ඔක හරි සත්‍යයක්මයි කිව්වා. ස්වාමීන් ඔය කියපු කාරණා හරි සුන්දර දෙයක් බවත් ගෞතමයන් වහන්සේ අනේ මම ඔබ වහන්සේ සරණ යනවා. විශ්මිතයි පින්වත්නි. ශ්‍රාවකේ මනාකොට තෙරුවන් සරණ එතනම පිහිටියා. ශාස්ත්‍රුන් වහන්සේගේ සම්බුද්ධත්වය හඳුනාගත්තා. දැක්ක නේද මේ ප්‍රඥාවට ප්‍රඥාවේ ඉව දැනෙන හැටි. සත්පුරුෂයාට සත්පුරුෂ භවයේ ඉව දැනෙන හැටි. තමන් සත්පුරුෂ වෙන්න ඕන. බවත් ගෞතමයන් වහන්සේ ඉතා මනහරයි. බවත් ගෞතමයන් වහන්සේ යටිකුරු වෙච්ච දෙයක් අනේ ස්වාමීනි උඩට හැරෙව්වා වගේ. වැසූ දෙයක් අනේ ස්වාමීනි විවර කළා වගේ. මම්මුලා වූ කෙනෙකුට නිවැරදිම අනේ ස්වාමීනි පෙන්නුවා වගේ. අනේ ස්වාමීනි ඇසැත්තෝ රූප දකිත්‍යාහුයයි අඳුරේ තෙල් පහනක් දරන්නේ යම්සේද අනේ එසේම බුදුරජාණන් වහන්සේ විසින් නොයෙක් ක්‍රමෙන් අනේ ධර්මයේ දේශනා කළා. අනේ මං භාග්‍යතුන් වහන්සේ සරණ යනවා. අනේ මං මේ ධර්මයේ සරණ යනවා. අනේ මං මේ ශ්‍රාවක සංඝරත්නය සරණ යනවා. දිවි හිමියෙන් තෙරුවන් සරණගේ උපාසකෙක් වශයෙන් අනේ මං පිළිගන්නාසේක්වා. මේ කරුණු ටික හතර වුණාට ශාස්ත්‍රුන් වහන්සේගේ පුද්ගල ස්වභාවයන් පිළිබඳ අවබෝධය, ඒ පුද්ගල ස්වභාවයන් අතරින් වඩා ශ්‍රේෂ්ඨයි කවුද කියන්නේ කියලා මේ කෙලෙස් සහගත ලෝකයා නිගමනය කරද්දී ශාස්ත්‍රුන් වහන්සේ ඒ තේරුම් ගන්න කෙනා මේ කෙනා සුන්දරයි ශ්‍රේෂ්ඨයි කියලා
ඒක බලද්දී මෙයාට තේරුණා මේ නම් වැඩ ඉන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ. කොච්චර ඒතර නුවණක් තියෙන්න ඕනද පොතලි ගෘහපතියට. තෙරුවන් සරණ ගියා පින්වත්නි. තෙරුවන් සරණ ගියා. හරි ආශ්චර්යයි පින්වත්නි. පුදුමයි විශ්මිතයි. ඉතින් බලන්න පින්වත්නි අපිට මේ ලැබුණු දුර්ලභ මනුස්ස ජීවිතය අපිට කොච්චර මේ ධර්මයේ අසාසා කොච්චර දේවල් හිතන්න තියෙනවද කල්පනා කරන්න තියෙනවද ශාස්ත්‍රුන් වහන්සේගේ අවබෝධිමයි අපිට තියෙන පිළිසරණ වෙන රැකවරණයක් නැහැ පින්වත්නි. ඒ නිසා ඔබ මේ බුද්ධ දේශනා කියව අනේ අපිට මේ ධර්මයේ කියෝ දවස ගානේ මේ පැය 24 මින් නැත්නම් මේ ධර්මයේ සිහි කර මේ ශාස්ත්‍රුන් වහන්සේගේ ආශ්චර්ය වූ අద్භූත වූ මේ අවබෝධය ගැන සතුටු වෙවි ඉන්නේ නැත්නම් එහෙම ඉන්න හැකියාවක් තියෙනවා නම් පින්වත්නි අද වගේ යුගයක ආශ්චර්යයි. හැබැයි කියෝගෙන යමින් දැනුම එකතු කරමින් නෙමෙයි පින්වත්නි ඒකත් හොඳයි. නමුත් ආශ්චර්ය වෙන්නේ මේ දහම් පද කියෝ මේ ශාස්ත්‍රුන් වහන්සේගේ මේ ශ්‍රේෂ්ඨ ප්‍රඥාව මේ අග්‍ර වූ ප්‍රඥාව සිහිය මේ සියල්ල දන්නා දකිනා බව නිකලෙස් බව බලන්න දැන් අර කෙලෙස් සහගත හිතට වැටහිච්ච හැටි නිකලෙස් සියල්ල දන්නා සියල්ල දකින හිතට වැටහිච්ච හැටි අහසට පොළොවගෙන පින්වත්. ඉතින් ඒ වගේ තමයි පින්වත් මේ කෙලෙස් සහගත ලෝකයා මේ ගන්න තීරණ මේවා පින්වත්නි දැන් මේ අපි කෙලෙස් සහගත කෙනෙකුට මේක සත්‍යයක් කියලා වැටහුණාට පින්වත්නි ඒ කියපු අරුතේ සැබෑ අරුත් දකින්නේ තථාගතයන් වහන්සේ. මේ කෙලෙස් සහගත ලෝකයා ප්‍රකාශ කරන දේවල් වල සැබෑ අරුත් දකින්නේ තථාගතයන් වහන්සේ. නිකලෙස් මුනිවරු. ඒකයි ඔබට අපි නිතර කියන්නේ භාග්‍යතුන් වහන්සේගේ අවබෝධය සරණ කරගන්න කියලා. මේ පිරිසිදු බුද්ධ දේශනා කියවන්න පින්වත් මේ අංගුත්තර නිකාය දැන් මේ දේශනා ටික තියෙන අංගුත්තර නිකාය දෙවෙනි පොත් වහන්සේගේ. ඒ වගේම තමයි දීඝ නිකාය, මජ්ක්‍ධිම නිකාය, සංයුත්ත නිකාය. අඩු ගානේ මෙන්න මේ දේශනා ටික කියෝ ශ්‍රවණය කර මේ ජීවිතේ භාග්‍යතුන් වහන්සේගේ ආශ්චර්ය අවබෝධ ගැන විශ්මිතපත් වෙවි ඉන්න. එහෙම විශ්මිතපත් වී හිතන්න අනේ මම භාග්‍යතුන් වහන්සේගේ අවබෝධය මන් දිවිහිමියෙන් සරණ යනවා කියලා හිතන්න. අනේ ශ්‍රාවක සංඝරත්නය මම දිවිහිමියෙන් සරණ යනවා කියලා හිතන්න. අනේ ආර්ය මහා සංඝරත්නය මම දිවිහිමියෙන් සරණ යනවා. අනේ නෛර්යානික ධහම මම දිවිහිමියෙන් සරණ යනවා කියලා හිතා ඉන්න. ඔබේ රැකවරණය හැදෙනවා. ඔබේ පිළිසරණ හැදෙනවා. ඔබේ ආරක්ෂක භූමිය ඔබ හදන කෙනෙක් එතකොට. ඔබේ ධම්ම දූපත ඔබ හදන කෙනෙක් එතකොට. ධර්මයෙන් දූපත හදන්න ওই විදියට. දේශනා අහනවා කියවනවා ඔහොම හිතනවා. ඔහොම හිත වාසය කරද්දී මොකද වෙන්නේ? ඔබ ධර්මයෙන් දූපත හදන කෙනෙක්. දැන් කල්පනා කරලා බලන්න ඔබ ධර්මයෙන් දූපත හදන කෙනෙක්ද කියලා. ධර්ම දූපත අපිට මතක හැදෙන්නේ ධම්ම දීපා විහෙරති භික්ඛවේ ධම්ම සරණ අනඤ්‍ය සරණ කියලා. ඔබේ අවිද්‍යාව අන්ධකාරය ටික ටික ඔබේ හිතෙන් දුරු වෙවි යනවා. ප්‍රඥා ලෝකයේ ටික ටික දියුණු වෙනවා. එහෙනම් මේ විදියට දහම් දූපත හදද්දී අවිද්‍යා අන්ධකාරය දුරු වෙනවා ප්‍රඥා ලෝකයේ දියුණු වෙලා යනවා. බලන්න ඔබ එහෙම කෙනෙක්ද කියලා. තව සුන්දර දේශනාවක් තියෙනවා. මේ පුංචි කාලේ නිසා පින්වත්නි පොඩි දේශනාවක් කියන්න. පඨම වලාහක සූත්‍රය. අංගුත්තර නිකාය දෙවෙනි පොත් වහන්සේගේ තියෙන්නේ. ඒ දවස්වල සියල්ල දන්නා සියල්ල දකින අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ පින්වත්නි සවැත් නුවර ජේතවනය නම් වූ අනේපිඬු සිටුමාගේ ආරාමයේ වැඩ වාසය කළේ. ඒ දවස්වල සියල්ල දන්නා අපේ අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා ඇමතුවා. පින්වත් මහණෙනි වලාකුළු වර්ග 4ක් තියෙනවා. වලාකුළු වර්ග කීයක් තියෙනවද පින්වත්නි? 4ක් තියෙනවා වලාකුළු වර්ග. සමහර වලාකුළු ගොරෝනවා කියනවා. වහින්නේ නැහැ කියනවා. මොකද වෙන්නේ? එහෙනම් ගොරෝපු පමණින් බය වෙන්න ඕනේ නැහැ. ඇයි?
ගෙරෙව්වත් වහින්නේ නැති වලාකුළු තියෙනවා. ඊළඟට කියනවා මේ සමහර වලාකුළු තියෙනවා කියනවා වහිනවා කියනවා. ගෙරවිලි නෑ කියනවා. ගෙරවිලි නෑ කියනවා. එහෙනම් ගොරවනෝ වහින්නේ. වහිනවා ගොරවන්නේ. සමහර වලාකුළු තියෙනවා ගොරවන්නෙත් නෑ කියනවා වහින්නෙත් නෑ කියනවා. සමහර වලාකුළු තියෙනවා කියනවා ගොරවනවා කියනවා වහිනවා කියනවා. හරි ආශ්චර්යයි. දැන් සම්බුදු නිතින් පින්වත්නි මේ ලෝකේ දිහා බලන් ඉන්නකොට ශාස්ත්‍රුන් වහන්සේ මේ වලාකුළු හතර දකිනවා. එහෙම දකින ශාස්ත්‍රුන් වහන්සේට ලෝකීය පුද්ගලයොත් හතර දෙනෙක් පේනවා මේ ආකාරයටම. ඒක තමයි විශ්මිත දේ පින්වත්නි. හරි ආශ්චර්යයි මේ සම්බුදු ඥානෙ නම් විශ්මිතයි. මේ නානාදි මුත්තිකතං යථා භූත සත්තානං නානාදි මුත්තිකතං යථා භූතං පජානාති. ඒතර මේ වලාකුළු වර්ග හතර දැකලා මේ ලෝකයේ මේ පුද්ගලයෝ හතර දෙනා දකිනකොට ශාස්ත්‍රුන් වහන්සේට ශ්‍රාවකයන් වහන්සේලාට දහම් ධාතුවක් ඉස්මතු කරන්න ඉඩ හතර සකස් වෙනවා. ආශ්චර්ය නැද්ද පින්වත්නි? පුදුම ආශ්චර්යයි. දැන් මේ තථාගතයන් වහන්සේගේ මේ අවබෝධ ගැන දැන් ශ්‍රද්ධාව නැති ලෝකෙ මොකද වෙන්නේ? මේවත් අරගෙන වාද විවාද කරනවා. තර්ක විතර්ක කරනවා. ගැටි ඉන්නවා. ගොරවන වහින්නේ කියලා හිතා ඉන්නවා අපි. ගොරවන්නෙත් නෑ වහින්නෙත් නෑ. වහිනව ගොරවන්නේ මහා නිකන් මේ විශ්මයටපත් වෙලා ඒව ගැන කතා කර ඉන්නවා. බුදුරජාණන් දකින්න එක මැද්ද. මේක මේ ලෝකේ පවතින ස්වභාවයන් හතරක්. ස්වභාවයන් හතරක්. දැන් අපි තුන් ගොරෝසු දේවල් තියෙනවා. ගල් කියලා කියන්නේ ගොරෝසු දෙයක්. මේ හරි වැඩි මේක ගොරෝසුයි කියලා අපි ඕකත් එක්ක ඔට්ටු වෙවි ගැටි ඉන්නවද? නෑනේ. ඇයි ඒ? අපිට කාලයක් තිස්සේ අපේ හිතේ පුරුද්දක් ඇතිලා තිනවා. මේක ගොරෝසු දෙයක්. දැන් වතුරත් එක්ක අපි ගැටි ඉන්නවද? මේක ගලාගෙන යනවා. මේක ගොරෝසු නෑ නේ කියලා ඒ ස්වභාවයන් දෙක සම්බන්ධව අපි ගැටි ඉන්නවද පින්වත්? නෑනේ. ඇයි ඒ? පුංචි කාලේ ඉඳලම අපි දන්න වතුරේ ස්වභාවය, ගලන ස්වභාවය. ගල්වල ස්වභාවය, ගොරෝසු ස්වභාවය. ඒ වගේ තමයි භාග්‍යතුන් වහන්සේට. මේ ස්වභාවයන් විදියට දකිනකොට හරි විශ්මිතයි ශාස්ත්‍රුන් වහන්සේට. ඒ කිසි ලෝකයක් ගැන එලීම් ගැටීම් බලන්නේ අවබෝධයත් එක්ක ශාස්ත්‍රුන් වහන්සේගේ චිත්තසංතානයේ නිර්මල බව. ඒතර මේ ලෝකයාට මේ අවබෝධය පිළිබඳ පැහැදීමක් ඇති වුණොත් ලෝකයාගේ හිතවල පුදුම සැපයක් උපදිනවා පින්වත්නි. මොකද මේ පුද්ගල ස්වභාවයන් තේරුම් ගැනීම කොච්චර සැපයක්ද? හරි ආශ්චර්ය මහන්නේ මේ අයුරින් මේ වලාකුළු වර්ග හතර උපමා කොටගත් පුද්ගලයෝ හතර දෙනෙක් ලෝකයේ විද්‍යාමාන වෙති. පුද්ගලයෝ කී දෙනෙක්ද? හතර දෙනෙක් භාග්‍යතුන් හතර විද්‍යාමාන වෙනවා. ගොරවයි එහෙත් නොවසී. වසින්නේ එහෙත් ගෙරවිලි නැත්තේ. ගොරවන්නේද නැද වසින්නේද නැත. ගොරවන්නේත් වේ වසින්නේත් වේ කියන පුද්ගලයෝ හතර දෙනෙක් ඉන්නවා කියනවා. මහන්නේ පුද්ගලයෙක් ගොරවන්නේ නමුත් නොවසින්නේ කෙසේද? මහන්නේ මේ ඇතැම් පුද්ගලයෙක් කියනවා කරන්නේ නැහැ කියනවා. කියනවා විතරයි කියනවා. කිසි දෙයක් කරන්නේ නැහැ කියනවා. හොඳට මතක තියාගන්න. එහෙනම් මේ මහ ලොකුවට කෑ ගහගෙන අඬා දොඩාගෙන කියාගෙන ඉන්නේ. හූස් ගල අහුවෙන්න එපා පින්වත්නි. සමහරට ඒක නා ඔක කරන්නේ නැහැ. කාම ලෝකෙත් එහෙමයි. අනිත් ලෝකවලත් එහෙමයි පින්වත්නි. සමහර අය නෝ කියෝ නොඩේගා නටාගෙන කරන්නේ නැහැ. ඔබට මතක ඇති අර සිංහාලක සූත්‍රය අපි කියවද්දී මතක තිබුණා. අනේ මට ඊයේ කිව්වනම් කරලා දෙන්න තිබුණා. අනේ අනාගතේ එහෙම මට ආයි කියන්න දැන් නම් හැබැයි මට කරන්න විදියක් නැහැ. ඒ පුද්ගලයාගේ ස්වභාවය ඔච්චරමයි කියනවා. කොයිලායිත් වර්තමානෙ මොකද වෙන්නේ? අනේ ඒක නම් බෑ. අපෝ ඉදා කිව්වනම් කරන්න තිබ්බා. අනාගතේ තිබුණොත් කරන්න අනාගතේ තිබුණොත් මොකද වෙන්නේ යාගෙනාගේ? ඒත් එහෙම තමයි. සමහර විට ධර්මයේ හැසිරෙන කෙනෙක් නම් ඒ පුද්ගල ස්වභාවය වෙනස් කරගන්න පුළුවන්. මේ ස්වභාවයන් ධර්මයේ ඉදිරියේදී দমনය වෙනවා මිසක හැදෙනවා මිසක එහෙම ලීසියෙන් හැදෙන්නේ නැහැ පින්වත්නි.
මහන්නේ මේ ඇතැම් පුද්ගලයෙක් කියන්නේ වෙයි නොකරන්නේ වෙයි. කියනෝ විතරයි. කියද්දි එක දෙක කරලා කියන්නේ ඇවිල්ලා. කරන්න ගන්නකොට මොකද වෙන්නේ? මොකක්වත් නැහැ. දැන් ඉතින් ওই ස්වභාවයන්ත පුද්ගලයෝ දැකලා විවේචනය කර කර නිකන් අපි අපේ කාලේ නාස්ති කරන වැඩකුත් නැහැ. ඒ සිතිවිලි ඔස්සේ අපි වෙනසිලා වැඩකුත් නැහැ. මෙහිම ස්වභාවයෙන් යුතු පුද්ගලයෙක් සියල්ල දන්නා සියල්ල දකින අනේ බුදුන් ඉතින් දැක්ක නෙවද කියලා ශාස්ත්‍රුන් වහන්සේ ගැන පැහැදීමක් ඇති කරගන්න ආශ්චර්යයි බුදුරජාණන් වහන්සේට මේ වගේ අවබෝධයක් තියෙන මොකද්ද? සත්තාන නානාදි මුත්තිකතං යථා භූතං පජානාති කියලා උදාර අවබෝධයක් තියෙනවා සාදු සාදු කියලා බුදුරජාණන් වහන්සේලා හිතලා අනුමෝදන් වෙන්න. මහන්නේ මේ අයුරින් පුද්ගලයා ගොරවන නමුත් නොසි කියවනෝ විතරයි. කටයුතු කිරීම නැත. මහණනි යම්සේ වලාකුළු ගොරවන නමුත් නොසින්නේද මහණනි මම මේ පුද්ගලයා එමුදු දෙයකට උපමා කරමි. දෙවනි පුද්ගලයා මහණනි පුද්ගලයෙක් වසින්නේ නමුත් නොගොරවන්නේ වේ. ඒ කවුද? මහණනි මේ ඇතැම් පුද්ගලෙක් කරනවා කියනවා කියවන්නේ නැහැ කියනවා. අද ගොඩාක් කට්ටිය කැමති කරන කෙනාට නෙමෙයි කයිවාරු ගහන කෙනාට. ඇයි ඒ තරම් මේ සිත් ලාමක වෙලා තියෙන්නේ. ලාමක වෙලා තියෙන්නේ. ඒ ලාමක හිතේ ස්වභාවය තමයි කයිවාරුවටමයි ආස. කරලා දෙන කෙනාට ආස නැහැ. බලන්න ගොඩක් ඒ වගේ සමහර දෙමව්පියෝ දරුවෝ වෙනුවෙන් එහෙම කරලා දෙනවා. සමහරලාට කයිවාරු නැතුණන් ඒ දරුවෝ දෙමව්පියෝ ගැන අමතක වෙලා යනවා. කයිවාරු ගාලා හිත සනසන්නේ වෙන කෙනෙක් නම් ඒ කෙනාට වඩා ශ්‍රේෂ්ඨ වෙන්නේ ඒ කෙනා. කයිවාරු ගහපු කෙනා. කැපකිරීමක් කරලා දුන්නු කෙනා නෙමෙයි. අසත්පුරුෂ බව. සමහර දෙමව්පියොන් ඉන්නෝ දරුවෝන් ගත්තොත් එහෙම කයිවාරු ගහලා හිත සනසනක දරුවා සමහරලාට වඩා හොඳයි. කැපකිරීමක් කරලා දෙන දරුවා වටින්නේ නැහැ. නිශ්ශබ්දව. එහෙමත් අය ඉන්නවා. කරපු කැපකිරීම වලින් අමතක වෙලා යනවා කයිවාරු නැත්තම්. තේරුණා නේද? ඒ වගේ සමහර අය ඉන්නවා කයිවාරු නැහැ කැපකිරීම තියෙනවා. කයිවාරු නැහැ කැපකිරීම තියෙනවා. බලන්න ඔය වගේ පුද්ගල ලෝකෙ ඉන්නවා පින්වත්නි. ආන්නේ වගේ අයට මොකද කියන්නේ? මේ ගොරවන්නේ නැහැ කියනවා. වහිනවා. වැස්සනේ අපිට වැදගත් වෙන්නේ ගොරේ නැත්තක් කමන්නේ නැහැ පින්වත්නි. ඔබට වැදගත් වෙන්නේ කොමකටද? වැස්සද ගෙරවිල්ලද? වැදගත් වෙන්නේ අපිට වැස්සයි. ගෙරවීම නෙමෙයි. නම මින් ගොඩාක් අය ආස කොමකටද? ගෙරවිල්ලට. වැස්සට ආස නැහැ. ඒ තමන්ගේ තියෙන ස්වභාවයක් තමයි ඒක. ඇතැම් පුද්ගලයෙක් කරන්නේ වෙයි නොකියන්නේ මහන්නේ මේ යම් අයුරකින් මේ පුද්ගලයා විසින් මහන්නේ මේ අයුරින් පුද්ගලයා විසින් වසින නමුත් නොගොරවයි මහන්නේ යම්සේ වලාකුළු වසින නමුත් නොගොරවන්නේද මහන්නේ මම මේ පුද්ගලයා එබඳු දෙයකට උපමා කරමි. තුන්වෙනි පුද්ගලයා මහන්නේ පුද්ගලයෙක් කෙසේනම් ගොරවන්නේත් නොවේ වසින්නේත් නොවේ. මෙහි ඇතැම් පුද්ගලයෙක් ඉන්නවා කියනවා නොකියන්නේත් වෙයි නොකරන්නේත් වෙයි. සමහර අය ඉන්නවා කියනවා කියන්නෙත් නැහැ කරන්නෙත් නැහැ. එහෙමත් පුද්ගලයෝ ලෝකේ ඉන්නවා. කියන්නෙත් නැහැ කරන්නෙත් නැහැ. බලන්න පින්වත්නි අපි දැන් මේ ලෝකේ ජීවත් වෙනකොට මේ ශ්‍රද්ධාවන්ත කෙනෙකුට මේවා සිහි කර කර මේ ලෝකේ පුද්ගල ස්වභාවයන් හඳුනගෙන මේ ජීවිතයේ මනස ඒ හැම දෙයක්ම ඉදිරිය එතකොට මේ පුද්ගල ස්වභාවයන් තේරුම් ගන්න උපේක්ෂාවෙන් ඉන්න හුරුුණු කොච්චර සැපයක්ද පින්වත්නි. අනේ ශාස්ත්‍රඥ වහන්සේ මනුස්ස ලෝක විතරක් නෙමෙයි පින්වත්නි දිව්‍ය ලෝක, බ්‍රහ්ම ලෝක, නාග ලෝක, සතර පාය මේ හැම ලෝකෙම අය ඇසුරු කරනවා. හරි ආශ්චර්යයි. පුදුම සහගතයි. උපේක්ෂාවෙන්. නොයලුණු සිතින්. මහන්නේ පුද්ගලයෙක් කෙසේනම් ගොරවන්නේත් වේද වසින්නේත් වේද මහන්නේ මෙහි ඇතැම් පුද්ගලයෙක් කියන්නේත් වෙයි කරන්නේත් වෙයි. එයා කියන එකත් කියනවා කරන එකත් වැඩේ කරනවා කියනවා. එහෙමත් පුද්ගලයෙක් ඉන්නවා වෙන්නේ. ඒ නිසා පුද්ගලයෝ සම කරන්න දඟලන්නත් එපා. විසම් බවට ගැටි ඉන්න යන්නත් එපා. ඒ නිසා සමාය මේ විසමය සම කරන්න ආසන ධර්මය කියන්නේ එච්චරයි. ධර්මය ගැන පැහැදීමක් ඇති වුණොත් විසමය සම වෙයි. ඒක ධර්මයක් විසින් කරන එකක්.
හරි ආශ්චර්යයි මේ උදාර දහම. ආශ්චර්යයි අපේ ශාස්ත්‍රුන් වහන්සේගේ මේ සත්තානං නානාදි මුත්‍ති කතං යථා භූතං පජානාති කියන උදාර අවබෝධය මගේ ශාස්ත්‍රුන් වහන්සේට තිබ්බ පින්වත්නි. ඒ බුදුරජාණන් වහන්සේ දිවිහිමියෙන් සරණ යනවා කියලා හිතන්න. ඉතින් මේ රැස්වුණු උදාර පින සසර පුරා පුද්ගල ස්වභාවයන් හොඳින් හඳුනාගෙන සුවපත් වූ ජීවිතයක් ගත කරන්නට භාග්‍ය උදා වේවා. සාදු සාදු සාදු. පින්වත්නි, අද දින සම්බුදු සිත කසරිය සදහම් දේශනාව සඳහා අනුග්‍රහය දරන්නේ ත්‍රිකුණාමලයේ චීනවරාය ගුවන් හමුදා කඳවුරේ සේවයේ නියුතු ගයාන් අත්තනායක පින්වත් මහත්මයා, අත්තනායක මෑණියන් කෞශල්‍යා බිරිඳ, ඉන්දුවර හා ඉන්දුල පුතුන්, රත්මලාන ගුවන් හමුදා කඳවුරේ සේවයේ නියුතු ගීත් සමීර මහත්මයා ඇතුළු පවුලේ සියලු දෙනා සහ කන්තලේ ධම්මගිරි භාවනාසපුවට සම්බන්ධ උපාසක උපාසිකා පිරිසක් ඒක රාශී වෙලා තමයි මේ උදාර පුණ්‍ය සම්පත්තිය රැස් කරගන්නේ. ඉතින් මේ රැස් වන උදාර පින ගටිකාර බ්‍රහ්මරාජයා සහම්පති සනන් කුමාර බ්‍රහ්මරාජයට මේ පින් අනුමෝදන් වේවා. සක් දෙවිඳුන්, විස්කන් දේවපුතු, විරූඩ විරූපාක්ෂ වෛශ්‍රවණ දතරාෂ්ට්‍ර සතරවරන් රජදරුවන්, සෙම්පත් දෙවිවරුන්ට මේ පින් අනුමෝදන් වේවා. සුමන සමන් දිව්‍ය රාජ්‍ය ආලවක දෙවියන්ට, ජනවසඹ දෙවියන්ට මේ පින් අනුමෝදන් වේවා. සම්බුදු සසුන ගැන පහන් සිත් උපදවාගෙන සිටින සත්පුරුෂ සියලු දෙවිවරුන්ට මේ පින් අනුමෝදන් වේවා. ආයුෂයෙන්, වර්ණයෙන්, සැපයෙන්, බලයෙන් වැඩේවා. දෙවියන්ගේ දෙහිමි රැකවරණයේ පරම පූජනීය ගුරු දේවයන් වහන්සේට, මහා සංඝරත්නයට සලසා දිත්වා දෙවියෝ දුතුන් ධර්මය අවබෝධ කරත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස්වන උදාර පින පරම පූජනීය මේ ධම්මග විවර කර දුණු ගුරු දේවයන් වහන්සේට, මහා සංඝරත්නයට, ශ්‍රද්ධා මාධ්‍යාලය අනුශාසක කළුදිනියේ සුබෝධි ස්වාමීන් වහන්සේට, ශ්‍රද්ධා මාධ්‍යාලය වෙනුවෙන් කැප වෙන මහා සංඝරත්නයට, ඒ වගේම මේ කඩුවිල මහ මෙවුනා භාවනාසුපි වැඩ සිටින සියලු මහා සංඝරුවනට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් ඒ වගේම උපාසක දරුවන්ට, අනගාരികා මෑණිවරුන්ට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, චිරජීවනයේ සැලසේවා. තුනුරුවන් අනන්ත ආශිර්වාද දෙවියන්ගේ දෙහිමි රැකවෙන සැලසේවා. ධර්මය අවබෝධ කරන්න වාසනාව උදා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස්වුණු උදාර පින මිය පරලෝකීය මුතුබණ්ඩා මහත්මයා, පොඩිමණිකේ මහත්මියට, ගුණපාල මහත්මයාට, කුමුදු ලලිත් මහත්මයාට, ඔබ අප නමින් මිය පරලෝකීය සියලු ඥාතීන්ට පරලොව සැපේ පිණිස මේ පින් හේතු වාසනා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස්වුණු උදාර පින කොරෝනා වෛරසයෙන් පීඩා විඳින සියලු සත්වයෝ සුවපත් වෙත්වා, නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා. ඒ වගේම ත්‍රිකුණාමලය චීනවරාය ගුවන් හමුදා කඳවුරේ සේවයේ නියුතු ගයාන් අත්තනායක පින්බර මහත්මයා, අත්තනායක මෑණියන්, කෞශල්‍යා බිරිඳ, ඉන්දුවර හා ඉන්දුල පුතුන්, රත්මලාන ගුවන් හමුදා කඳවුරේ සේවයේ නියුතු ගීත් සමීර මහත්මයාට, ඒ වගේම කන්තලේ ධම්මගිරි භාවනාසපුවට සම්බන්ධ පින්වත් සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. ඒ වගේම ශ්‍රද්ධා මාසික ධර්ම දාන සියලු සමාජික සමාජිකාවන්ට, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාට, ධර්ම ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාට, පින්බර දෙමව්පියන්ට මේ පින් අනුමෝදන් වේවා. තුනුරුවනි අනන්ත ආශිර්වාදයේ දෙවියන්ගේ දෙහිමි රැකවරණ සැලසේවා. ධර්මය අවබෝධ කරන්න වාසනාව උදා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් වෙන්න. සියලු දෙනාට තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්මදේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.